අම්මට සිරේ එකෙක් නම් හම්බුණා. මේ තමයි ඉන්නවා දැක්කේ නං ගාන. ඒ මෙතනින් යන්න බෑ. ඕයි මේ බලපන්. අපි අනිත් කට්ටියත් එක්ක ගියා උඩට බලන්න උඩ නෑ කවුරුත්. මට මේ පැත්තෙත් ඉන්නවත් දන්නේ නෑ. අම්මට සිරේ දැක්ක දැක්ක. Hello guys, කොහමද? අන්න ඉතින් මං ගෙනාවා කිව්වා වගේ පොඩි ව්ලොග් එකක්, පොඩ්ඩක් ආතල් විදිහේ ව්ලොග් එකක්. අද කරන්න යන්නේ පොඩි ප්ලේස් එකකට ගිහිල්ලා මගේ යාළුවෝ කට්ටියත් එක්ක හැංගි මුත්ත සෙල්ලම තමයි පොඩ්ඩක් try කරලා බලන්න යන්නේ. කට්ටිය එතන ඉන්නවා කිව්වා. හරි මං දැන් එතෙන්ට යන්න ඕනේ, ඇඳුමක් දාගෙන එහෙම කරගෙන හරි අපි එතෙන්ට ගිහිල්ලා කතා කරමු. මේ ඉන්නේ මගේ යාළුවෝ හතර දෙනෙක්. මේ තියෙන්නේ හැංගෙන දැන් ගොඩක් තියෙන පරණ බිල්ඩින් එකක්. අද මේකේ තමයි අපි අද සෙල්ලම කරන්න හදන්නේ. බලමු කට්ටිය අද මගෙන් හැංගිලා ඉන්න පුළුවන් වේද කියලා. මං කීයට වගේ ගණන් කරන්න ඕනි බං? ඒ 50ට? එහෙනම් 50ට ගණන් කරමු. ආ එහෙනම්. ආ පිටෙන් අත එක්කෙනෙක් එහෙනම් ගන්නකො පිටෙන් අත දාලා. මේ හරිය ගණන් කරමු. මේ හරිය ගණන් කරමු. ඔව්. මරුම සීන් එක කියන්නේ ගායිස් මට තියෙන්නේ ගණන් කරන්න 10ට. ඒක හින්දා කට්ටියට හැංගෙන්න තියෙන හරිම පොඩි වෙලාවක්. බලමු අද මොකද වෙන්නේ කියලා. 1 2 3 4 5. ගායිස් යාළුවෝ ටික නම් හැංගුණා කොහෙද දන්නේ නෑ උන්ට ගියා. බලමු අපි ගිහලා හොයමු. මෙහෙට ගිහිල්ලා බලමු පොඩ්ඩක්. මේ පැත්තට වගේ තමයි කට්ටිය නම් ගියේ. කොහෙද උඹලා කොහෙද? මං ඉස්සෙල්ලම මේ පල්ලෙහා පැත්ත වගේ බැලුවා පොඩ්ඩක් ඉන්නවද කියලා. කොහොමද මේ හරිය වගේ තමයි ඇත්තේ කියන්නේ ගොඩක් ලොකු තැන් වල නේ යන්නේ උඩට වගේ යන්නේ නැතු වෙයි කියලා මං හිතනවා. බලමු මේ ටික බලලා පොඩ්ඩක්. මෙතන කට්ටිය ඉන්නවද? නෑ මේ හරිය නෑ මේ හරිය. මං මෙතන හිමීට කැමරාව තියලා යන්න. මං කැමරාව පොඩ්ඩක් මේ හරි ෂේප් එකේ තියලා ගිහිල්ලා මීට කියලා බැලුවා ඉන්නවද කියලා. එහෙම වුණත් මුන් පේන්නේ නෑ. කොහෙ කොහෙ රිංගලා ගිහිල්ලත් දන්නේ නෑ මුන් ටික හැංගෙන්න. උඩ පොඩි සද්දයක් එනවා. අම්මට මං අර පැත්තට හැරෙද්දි වගේ පොඩ්ඩක් ලාවට දැක්කනේ 90 වගේ ගියා මේ පැත්තට. කොහෙද දන්නේ නෑ මුන් පට ගාලා දිව්වා නිකන්. මං ෂේප් එකට වගේ දැක්කනේ නිකන් කොකටත් එක යම් බලන්න. කොහෙද කො කොහෙද? කොහෙද දිව්වා මෙහෙට දැක්කා ගායිස්. උඩට ගියාද? උඩට ගියාද දන්නේ නෑ ඩයල් එක. මං ආයේ පල්ලෙහාට පැත්තා ඒ ක්ෂණිකව ඒ කියන්නේ උඩට යන්න බැරි වුණා කොහොමද මුට ඒ ඉක්මනට. ඒ කියන්නේ මුණ හිමීට ඒ පැත්තට ආවෙත් නිකන් මං බලන ක්ෂණික මූණ ගියා ඒ පට ගාලා. මේ ටිකට මේ හරි උඩට පොඩ්ඩක් නගින් බලන්න. මේ හරි මෙතන යන්න තියෙන උඩට පොඩ්ඩක් උඩට ගිහිල්ලා බලමු. මේ හරි ඔයාලට පේනවා ගායිස් මෙතන අර උඩට ගිහපු එකා ඉන්නවා. දිහා බලාගෙන පොඩ්ඩක් මේ හරි පොඩ්ඩක් මට මේ නේද පොඩ්ඩක් සද්දයක් එනවා ඉන්න. මං මේ හරි උඩට නැග්ගත්තා. මේ හරියවත් කවුරුත් ඉන්නව බලන්න. මේක අස්සට යන්න විදියක් නෑ නේ, මේක ලොක් කරලා නේ. බලන්න කොහෙද යකෝ? අම්මට දිරේ එකෙක් නම් හම්බුණා. ඉමල් අරෙන් ඉමල් අරෙන් එකෙක් හම්බුණා. හතර දෙන්න අපිට හම්බුණා මේ යාළුවා පළවෙනි එක්කෙනා. තව ඉන්නවා බලමු. තව මේ හරියම නැද්ද බං? අම්මා අෂේන් බැජි කොහමද? මේ මොනා කරන්නේ? කොහෙද බං ඔය රින්ගන්නේ වැටෙයි බං. අඩෝ ඒ වරෙන් එහෙට. ඔව්. අනිත් අය නැද්ද ගායි? පල්ලෙහාට මං හරියට දැක්ක ඒක දිව්ව මොකක්ද දන්නේ නෑ. දෙන්නෙක් නම් හරි ගායි, තව ඉන්නවා අපිට දෙන්නෙක්. මුන් දෙන්න ඉවරයි. උඹලා ඔතන ඉඳපන්. හිරකාරයෝ. දෙන්නෙක් නම් කොහොම හරි හොයාගත්තා. අපිට තව ඉන්නවා තව දෙන්නෙක්. අපි අල්ලගත්තේ නම් අෂේනුයි ඉමලුයි තව ඉන්නවා 98 ලක්මා මල්ලි. උඹලා කවුද ඔය? ආ පොඩ්ඩක් මට ආයේ සැකයි අර පැත්තේ පොඩ්ඩක් ගිහලා ගිහිල්ලා බලමු. ඒක තමයි උඩට ගිහිල්ලා බලන්න ඕන පොඩ්ඩක්. අපි දැක්කා ගායිස් මේ උඩට ඉන්නවා කට්ටිය.. මේ උඩට යන වෙලාවේ මෙතන තමයි ලක්මාල ඇඳලා තියෙන්නේ. මං ඉතින් උඩ තට්ටුවට නැගලම බලන්න ඕනේ කියලා කෝකටත් නැගලා බැලුවා. මිනිස්සු තමයි ඉන්නවා දැක්කේ මං ගාන. ඒ මෙතන යන්න බෑ. ඕයි මේ බලපන්. මට හරියට මේකට ඇවිල්ලා හොයාගන්න බෑ කොතන හැංගිලා ඉන්නවා කියලා. කියන්නේ මාර වැංගෙන තැන් ගොඩක් මෙතන තියෙනවා. අර කොතන ඉන්නවද කියලා මට හරියටම හොයාගන්න බෑ. කොහොමද තව ඉන්නේ අපිට දෙන්නේ. අන්තිමට ඉතුරු වෙන්නේ කවුද කියලා. බලමු ඉතින් ඒ හින්දා වීඩියෝ ඉවර වෙනකම් බලන් ඉන්න. මුන් කොහෙ කොහෙ හැංගිලා ඉන්නවද දන්නේ නෑ. ඉතින් බලමු මේ බලන්නකො ඉතින් කොහෙ ඉන්නවද මන් දන්නේ නෑ අයියෝ. අඩෝ මේ ගැට බං. ඒ සිරාවට. ඒ නෑ බං මේ. අය මේ බලන්න. මාරේ උනුත් එක දුවනවා. අඩෝ. අනිත් කාමර දෙක බලපන්. අය. මුන් නම් ඉතින් නෑ නෑ කියනවා. මාත් ඉතින් ගොනාගේ විශ්වාස කරා. කියන්නේ මම හෙව්වට හෙව්වා. තාම එකෙක්වත් හම්බුන්නේ නෑ නේ හරියට. මෙතෙන් තමයි එන්න බැරි ඈ. අපි අනිත් කට්ටියත් එක්ක ගියා උඩට බලන්න උඩ නෑ කවුරුත්. මට ඒ දැක්කනේ උඩ ඉන්නවා නිකන්. යනවා වගේ දැක්කා. යාළුවොත් එක්ක ගියා බලන්න බලන්න. හිටියේ නෑ මොකෙක් ආ. ඇත්තටම අසාර්ථක වුණා වැඩේ. පොඩ්ඩක් ආයෙ අරට ගිහලා බලමු. මේ මුන් හිටියට කියන්නේ නෑ කොහෙද ඉන්නේ කියලාත් මේ මුන් මෝඩ මිනිස්සු. අනේ අපි දන්නේ නෑ සිරාවට මේ. අර අර ඉන්නවා දන්නේ නෑ සිරාවට. හරි බලමු. මේ ඔබ තනියම යනවා. මං බලන්න මේ. මොන ඒ නෑ බං. මෙහෙත් නෑ බං. ඒ මෙහෙත් නෑ බං. අඩෝ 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 අඩෝ. ඒ මූ කොහෙද බං ගියේ? ඒ තව තැනක් නම් මට තියෙනවා පොඩ්ඩක් මං බලන්න. ඉක්මනට යන් ගායිස්. ඒ දැක්ක දැක්ක. ඒ කෙක්ක දැක්කා ගායිස්. ඒ ඉන්නවා ඉන්නවා ඉන්නවා. ඒ ඉඳපන් යකෝ. ඒ ඔයාලට පේන ඇති ගායිස් අර අපිට ඉස්සල්ලා හම්බුණු ඉමලුත් මුත් එක්ක යනවා. ඒ කියන්නේ අර ඉස්සෙල්ලා උඩ ඉඳන් මං පල්ලෙහාට එද්දි මගෙත් එක්ක අශේන් විතරයි. ඒ වෙලාවේ ඉමලුත් ඌත් එක්ක ඉඳලා තියෙනවා. මං කිව්වනේ මුන් නෑ නෑ කිව්වට මුන් දන්නවා ඉන්න තැන කියලා. අනුවත් දැක්කා වරේ. දැක්ක දැක්ක දැක්කා. දැක්ක දැක්කා වරේ. ඒ වරේ වරේ අඩෝ කොහෙද යන්නේ? අනුවත් ආ උඩට ගියා. ආ උඩට ගියා වර. උඩ වර උඩට ගියා. ඒ ඉඳහන් යකෝ. අරු කොහෙ ගියා නේ ආයෙත්? ඒක හැංගුණා. කොහෙද දන්නේ නෑ. ආයෙත් මුන් හැංගුණා මට අමාරු කාරයෙක් වගේ. ඒ අල්ලගන්න ඕනේ නේ බං. එහෙනම් ඒ උඹ කොහෙද? වරෙන් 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 හැංගිලා ඉන්න තැන කි වරෙන්. ඒ හිමාල් කො බං? පළවෙනිට අහු වුණ එක. ඒ හිමාල් කොහේ ඉන්නේ ඇංගියා? ඌත් නෑනේ බං. මේ පැත්තට නම් එන්න විදියක් නෑ නේ. මේක එතන පරණ අතර ගොඩනැගිල්ලක් හදන්න දාපු එකක්ද කොහෙද? පල්ලෙන් ඇලක් යනවා පේන්නේ නැතුව. අඩෝ අඩෝ උඹලා කොහෙද බං? ඒ නෑ බං. නෑ. දැන් උඹ හොයනවා කියලා. මේ පැත්තෙත් ඉන්නවද දන්නේ නෑ. අම්මට තිරි දැක්ක දැක්ක දැක්ක. ආ මූ මේ පළවෙනිට ආ මූ එක. උඹ අරුත් එක්ක නේ ඉන්නේ. අරු ගියා බං. ඉඳන් බලන්න. හයි බලපන්. ඌ ගියා පල්ලෙන්. ඉතින් බලන්න දීපන් පොඩ්ඩක්. ඒ පොඩ්ඩක් බලන්න දීපන් මූ ඒ. පොඩ්ඩක් බලන්න. ඉඳපන් ඉඳපන් අම්මට සිරි කොහෙද හැංගෙන්නේ? මෙයා හැංගෙනවා. පට්ට අමාරු රැල්ලක් ඉතින් අරන් අල්ලගන්න ගියා. නෑ පොඩ්ඩක් ඉඳපන්. ඉඳපන් යකෝ. තව එකයි. තව එකයි තව හිරකාරයෙක් අපිට හම්බුණා අලුත් එක්කෙනා. අනුවස් අපේ. හොරයි. අම්මට සිරි. තව එක්කෙනෙක් ඉන්නේ බලමු ඌවත් අල්ලගන්න. ලක්මාල් නෑ යකෝ. මෙතන ටොයිලට් එකක් නම් තියෙනවා නේ. ටොයිලට් එකට ඌ හරි ටොයිලට් එකට ගියත් දන්නේ නෑ නේ බං. පල්ලෙහා ටොයිලට් එකක් තියෙනවා බලමු. මම මෙතන පල්ලෙහාට එන්න. ඒ ලක්මාල් හම්බුණා ලක්මාල් යාළුවෙක් හම්බුණා ගායිස්. ඉතින් අපිට තව එක්කෙනෙක් හිටියා. ඒ මේ ඉන්නේ. ඌවත් හම්බුණා. හරි එහෙනම්. මං හිතුවා ඔක්කොම කට්ටිය ඒ අපි ඉතින් කොහමද ජයග්‍රාහකයා මූ තමයි ඉතින් අන්තිම වෙනකම් හිටියා. මූ දඟලව පොඩ්ඩක් දිනන්න ඕන හින්දා. ඒ හින්දා පොඩ්ඩක් අවුල් ගියා කොහොම හරි අද දිනව්වේ මූ. ලක්මාල් ළමයි. ලක්මාල් උඹ කොහෙද බං හිටියේ අතර? කොහෙ හිටියේ බං? මේ උඹලා යනකොට බං මේ පඩි පෙළ යට හිටියේ බං. මේ මේක මේක යට හිටියේ. අඩෝ මේක යට බං. අඩෝ ලස්සනයි ඒ සිරාවට. ඒ මුන් මෙතන බං ඉඳලා තියෙන්නේ. අඩෝ මුන් වතුර බෝතලයකුත් තියන් ඉඳලා බං. ඒ වරෙන් මූ සබන් කෑල්ලකුයි වතුර. අතනින් පැන්න පාර. ඒ මූ අඩේ මූ මෙතන නාලාද බං? ඒ මූ බී මේ බලන් බීමක් බීලා වතුරක් ගහලා. උයාගෙන කාලා බං එතන. ඒ උයාගෙන කාලා. මේ වෙලාව කීයද බං? වෙලාව ඉතින් බං. කප්පයක් එන්න නිකන්. අර සුපිරි වැඩ්ඩෙක් ඉතින් අද දින්න අන්තිම වෙනකම් හිටියා කොහොම හරි. අරූ තමයි ඉතින් අර හිටියා ඌ මේ හිටියේ නිකන් දිනන්න නිකන් චැලෙන්ජ් දාපු කොල්ලා නිකන් ඌ තමයි අද දින්නේ නෑ. අද ලෝකෙ කොහොම තමයි ඉතින් ඉවර වෙන්නේ. මේ තව තියෙන ව්ලොග් එන්න ඉස්සරහට ඒ ව්ලොග්ස් බලමු. මේ අද වීඩියෝ කොහොම තමයි ඉවර වෙන්නේ. අද මරුවට ගියා අපේ කට්ටියත් එක්ක අද ඇවිල්ලා මේකේ පාක් එකක් වගේ සීන් එකක් තියෙන්නේ මේ. මේ කමක් නෑ මරු තැන. හැබැයි මේ ව්ලොග් එකක් එනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල් එකට. එන හැමෝටම ගුඩ් බයි.